ඇක්ටස් කෙනෙක් හැටියට ඔයා ඕන කැරක්ටර එකක් කරනවාද? ගයේෂා පෙරේරා කියන කෙනා හැමතිස්සම කැමරාවක් ඉදිරියට හෝ ආදරණීය රසිකයන් ඉදිරියට හෝ එන්නේ හොඳ අර්ථකථනයකින්. ඉතින් මගේ නම තුළින් මන් රටට කරපු දේවල් බොහොමයි. ඉතිං මහිතන වෘතිය රංගන ශිල්පිනයක් විදියට රංගනයේදී යම් කිසි දෙයක් කලෝතින් ඒක රංගනයට පමණයි කියෙනෙක්. එමන ගයේෂා මේකට සීන් සොලට ඉන්වයිට් කලොත් මං කිව නිදි වෘතිය රංගන ශිල්පිනයක් හැටියට ඉතින් අපිට චරිත භාරගැනීමේ අවධානම සහයි චරිතවලට සාධාරණ හිෂ්ට කිරීමේ අයිති තියෙනවා. ඉතිං රංගන ශිල්පිනයක් හැටියට චරිතයකට නේකටද නැද්ද කියන එක නෙමෙයි. චරිතයට සාධානයක් ඉෂ්ට කරන්න පුළුවන්න්නන් ඒ චරිතය භාරගැනීම සෑම රංගන ශිල්පිනයක් ශිල්පියෙක් සතු වගකින්. ඔය නේකට් සීන් වලට පෙනීදලා තියෙනවාද? ඒ ගැන නම් මං කතා කරන්න කැමතින. ඇයි ඔයා උත්තර දෙන්න බයද? බයකමක් නෙමේ ඉදින් කරපු චරිතයක් ගැන ඕක පුලපුලා කතා කිරීම සහ ඒ ගැන විවේශනයට ලක් කිරීම සහ ඒ ගැන එක එක කටකතා පැතිරවීම ඒක අනවශ්‍ය දෙයක්. ඉතින් මං හිතනවා හැමතිස්සම කරපු චරිතයක් ගැන විවේශනය කරන්න ඕනේ රසිකයෝ සහ ඒ ගැන බුද්ධිමත් ඇහිම් බලන ප්‍රේක්ෂකයෝ. ඉතින් ඒක ගැන මං කතා කරලා වැඩක් නැහැ. මම රංගන ශිල්පිනියක් විදිහට යම් කිසි දෙයක් කරලා තියෙනවා. ඉතින් ඒ ගැන විවේචනය කරන්න ඕනම කෙනෙකුට අයිතියක් තියෙනවා. ඒ කියන්නේ ඔයා නේකඩ් සීන්ස් වල ඇඩ් කරලා තියෙනවා. ඔව් මං කිව්වා මං පිළිගත්තා. ඔව් ඔයා නේකඩ් සීන්ස් වල ඇඩ් කළේ අවෝඩ්ස් බලාගෙනද? අපොයි නෑ සම්මාන බලාගෙන රඟපාලත් නෑ රඟපාන්නෙත් නැහැ. එහෙනම් සල්ලි බලාගෙනද? වෘත්තිමය රංගන ශිල්පිනයක් කියන්නේ ඇත්තටම සල්ලිවත් මේ අපි හැමතිස්සම කතා කරන්න ඕන දෙයක් තමයි. සල්ලි ඉදිරියට දාගෙන කිසිම චරිතයක් මම බාරගන්නේ නැහැ. ඒ මගේ හැටි. ඒ කියන්නේ කැරක්ටර් එකක් වෙනුවෙන් ඔයා ඕනම දෙයක් කරනවා. ඕනම දෙයක් කියන්නේ ඉතින් රංගනේ ශිල්පිනියන් හැටියට ඇත්තටම මේ අපේ රටේ විතරයි මේ ප්‍රශ්නය ඉහළින්ම බලපාන්නේ. හොලිවුඩ් බොලිවුඩ් වැනි ජාත්‍යන්තර මට්ටමේ චිත්‍රපටි සඳහා මේ කිසිම දෙයක් බලපාන්නේ නැහැ. ඕනම කෙනෙකුට තමන්ගේ නිදහස භුක්ති විඳීමේ අයිතිවාසිකම තියෙනවා රංගන ශිල්පිනියකට හෝ ශිල්පියෙකුට. ඉතින් මම හිතනවා මාධ්‍යයට නිදහසක් තියෙනවා වගේම රංගන ශිල්පිනියකට ශිල්පිනියකටත් ඒ නිදහස තියෙනවා කියන්නේ. යන් ඇක්ට්‍රස්ලට ඔයා දුන්නේ වැරදි මැසේජ් එකක් නේද? එහෙමනම් ඉතින් මීට කලින් රංගපාපු අයත් දීලා තියෙන්නේ වැරදි මැසේජස්. ඔයා දැන් අපේ කල්චර් ගේන්ස් ඇක්ට කෙනෙක් නේද? මං හැමතිස්සම හිතන දෙයක් තමයි ඇක්ට කෙනෙක් වුණත් ඇක්ට්‍රස් කෙනෙක් වුණත් හැමතිස්සම අපි හිතන්න ඕන එකම දේ තමයි අපි රට තුළ නිර්මාණය වෙන නිර්මාණයන්ට හොඳ අවබෝධයකින් හොඳ ප්‍රතිරූපයකින් ඒ රංගන ඉදිරිපත් කරනවා නම් ඒ රංගන ශිල්පියා හෝ ශිල්පිනිය ඒ කෘතියට හෝ නිර්මාණයට පමණ. කවුරුවත් ඔයාට මේ වගේ සීන්ස් වල ඇඩ් කරන්න එපා කියලා කිව්වේ නැද්ද? ඇත්තටම රංගන ශිල්පිනියක් විදියට කිසිම මොහොතකදී මගේ ෆැමිලි එකෙන්වත් මගේ බොයෆ්‍රෙන්ඩ් එකෙන්වත් කිසිම එහෙම රූල්ස් ඇවිල්ලා නැහැ. හැබැයි බොහොම තේරුම් ගත්ත පිරිසක් තමයි මා වටයි ඉන්නේ. අනිත් එක මගේ ෆැමිලි එකේ මගේ නෑදෑයෝ කිහිප දෙනෙක්ම රංගනයට සම්බන්ධ අය, රංගනයේ වේදිකාවෙන් ශ්‍රේෂ්ඨයට ආපු අය. ඉතින් ඒ අයට රංගනය ගැන විශාල වගකීමක් සහ විශාල අයිතියක් තියෙන නිසා හැමතිස්සම මේගොල්ලෝ හිතන්නේ හොඳ නිර්මාණ භාර ගැනීම සහ හොඳ නිර්මාණවලට අපේ සහයෝගය ලබා දීම. ඉතින් මම හිතන්නේ මගේ මා වටා ඉන්න පිරිස මං ගැන වැරදියට හිතයි කියලා. හැමතිස්සම ඒ අය මගේ ගැන තැබූ විශ්වාසය නිසා තමයි අද මෙවැනි නිර්මාණවලට මට දායක වෙන්න අවස්ථාවක් ලැබිලා තියෙන්නේ.